සමහරු ප්‍රේම කරන්නේ දවසක ඒ අත් දෙක තමන්ගේ වෙයි කියන ලස්සන බලාපොරොත්තුවෙන්. එයාලා හීන මවන්නේ එකම ගමනක් ගැන. එකම අනාගතයක් ගැන. අපි කියන වචනය ඇත්තක් වෙන දවසක් ගැන. හැබැයි තවත් සමහරු ඉන්නවා හිමි නොවන බව හොඳටම දැන දැනත් ප්‍රේම කරන. ළඟින් ඉන්න අයිතියක් නැති බව දැනගෙනත් දවසක වෙන් වෙන්නම වෙන බව තේරෙද්දිත් හිත අතෑර ගන්න බැරුව ආදරේ කරන. ඒ වගේ ආදරවල බලාපොරොත්තු අඩුයි. හැඟීම් ගොඩාක් ගැඹුරුයි. මොකද එයාලා ආදරේ කරන්නේ ලැබෙයි කියන විශ්වාසයට නෙමෙයි. හිතට දැනුණු නිසාමයි. සමහර මිනිස්සු ජීවිතේට එන්නේ හිමි වෙන්න නෙවෙයි. ආදරේ කියන හැඟීමේ ගැඹුර උගන්නලා යන්න. ඒ නිසාම සමහර නමක් අමතක කරන්න උත්සාහ කළත් හිතේ කොනක හැමදාම ජීවත් වෙනවා. ඇත්තම ආදරේ හැම වෙලේම මට ඔයා ඕනි කියන තැන නතර වෙන්නේ නෑ. සමහර වෙලාවට ඔයා සතුටින් නම් ඒ ඇති කියන තරම් නිහඬ වෙනවා. අන්න ඒකයි වෙනස. සමහරු ආදරේ කරන්නේ හිමි කරගන්න. තවත් සමහරු ආදරේ කරන්නේ හිමි නොවුනත් ඒ හිතට දැනුණු ආදරේ අහිමි කරගන්න බැරි නිසා..